ලින්ක් කරනවා. ඉතින් මේ ට්‍රැවලින් කරද්දී එයාලා ටෙන් අපි තෝරන ගොඩක් දෙනෙක් මේ තමයි අපි ට්‍රෙන්ඩ් එකක් ගහනවා නම් ගහන්න ඕන. සාමාන්‍ය අලියෙකුට වගේ ලඟ වෙන්න බැරි තැනක අනිවාර්යෙන් මේ ටෙන්ට් එක ගහන්න ඕන. සර්පයෝ තව බෝටි අරගෙන යන පුළුවන් ඒ වලහාගෙන් බේරෙන්න පුළුවන් උපකරණයක් අඩුම තියෙනවා. උදාහරණයකට පොරෝ දෙයක් තියෙනවා නම් අපිට මේ ජංගල් භාජනය වෙනවා නම් ඒ වගේ දෙකදී සර්වයිවල් වෙන්න මෙන්න මේ අපිට කියන හැම දෙයක්ම ගෙනියන්න පුළුවන් නම් ඒක තමයි. ටිකක් අසනීපෙන් ඉන්න නිසා බ්ලොග් මොකුත් ගේන්න බැරි වුණා. බ්ලොග් කියන්නේ මං කරන වීඩියෝ කිසිම දෙයක් කරගන්න බැරි වුණා. මොකද මගේ මේ වෙද්දී ටිකක් අසනීපෙන් ඉන්නේ. මම ඒක නිසා කල්පනා කරා මෙතන අපිට වැදගත් වෙන දෙයක් කතා කරන්න සර්වයිවල් වෙන එකේදී. ඉතින් සර්වයිවල් කියන්නේ පැවැත්ම කියන එක. ඒ කියන්නේ පැවැත්ම කියන්නේ අපි සාමාන්‍ය ඕනම දෙයකටම සර්වයිව් වෙනවා කියන්නේ. දැන් උදාහරණයක් විදියට අපි යම්කිසි අපි කියමුකෝ රටකට ගියා කියලා. ඒ රටේ ඉද්දි අපි ඒ රටට ඒ රටේ විදිහට හැඩ ගැහෙනවා. අන්න ඒක තමයි සර්වයිව් වෙනවා කියන මම උදාහරණයක් කිව්වේ. ඉතින් සර්වයිවල් වෙන එකේදී අපි ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ ඔය ජංගල් එකට ගියාම සර්වයිව් වෙන විදිහ. ඊට පස්සේ ඉගෙන ගත්තී සර්වයිව් වෙන විදිහ. නැත්තම් සෝල්දාදුවෙක් සර්වයිව් වෙන විදිහ. එමත් නැත්තම් මේක හැම දෙයකටම අපිට ගන්න පුළුවන් සර්වයිවල් වෙනවා කියන එක. ඉතින් අත්‍තරම මම කියන්න කැමති අපි දැන් උදාහරණයක් විදිහට අපේ කාලේ කියන්නේ අපි මොකක් හරි දෙයකට මහන්සි දෙයක ප්‍රතිඵලයක් ඇතුව මහන්සි වෙන්න නම් ඒකට අපි ස්මාර්ට් විදිහට වැඩ කරන්න ඕනේ. ඒ කියන්නේ ඒකට සර්වයිවල් වෙන එක හරියටම සර්වයිව් ඒ කියන්නේ ස්මාර්ට් විදිහට සර්වයිව් වෙන්න ඕනේ. දැන් අපි උදාහරණයක් විදිහට ගමුකෝ අපි කැලේට ගියා කියලා. කැලේට ගිහිල්ලා අපිට ගෙදර කාමරේ ඉන්න විදිහට ජීවත් වෙන්න බෑනේ. අපි කැලේ ගිහිල්ලා රැයකට ඉන්නවා නම් ඒ රැය සත්තුන්ගෙන් සර්පයන්ගෙන් ආරක්ෂා වෙන්න තැන් හොයා ගන්න ඕනේ. අන්න ඒ වගේ යම් තැනකට ගියා නම් අපි යම් මොකක් හරි බලාපොරොත්තු වෙනවා නම් ඒකෙදි අපි බලාපොරොත්තු වෙන දෙයට එකඟව අපි මොනවද කරන්න ඕන කියලා අපි අනිවාර්යෙන්ම යම් කිසි ඩිසිප්ලින් එකක් රකින්න ඕන. ඉතින් මං කියන්නේ අපි ඒ රකින්න ඕන ඩිසිප්ලින් එක කොහොමද රකින්නේ කියලා අපි ටික ටික ඉගෙන ගමු. මම දැන් කතා කරන්න යන්නේ අපි ගොඩක් දෙනෙක් ජංගල් යනවා ඊට පස්සේ ට්‍රැවලින් කරනවා. ඉතින් මේ ට්‍රැවලින් කරද්දී එයාලා ටෙන් ගහන්න තෝරගන්න පරිසරය කොහොමද ඊට පස්සේ ඒකේ ආරක්ෂිත අනාරක්ෂිත භාවය ගැන තමයි මම දැන් කතා කරන්නේ. ඉතින් ඇත්තටම අපි දැන් ගොඩක් දෙනෙක් මේක ට්‍රෙන්ඩින් එකක් විදිහට යද්දී සමහර අය ගිහිල්ලා වටින් ඒ කියන්නේ සම්පූර්ණම එලිමහන් තැනක තමයි මේ ටෙන්ට් එක ගහන්නේ. සමහරවිට එතෙන්ට ඕනම සතෙකුට ලං වෙන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තටම අනතුරුදායකයි. හේතුව තමයි අපි සාමාන්‍ය සතෙකුට ලං වෙන්න බැරි තැනක තමයි අපි ටෙන්ට් එකක් ගහනවා නම් ගහන්න ඕන. ඒ කියන්නේ සාමාන්‍ය ටෙන්ට් 4-5ක් වගේ තියෙනවා නම් ගැටලුවක් නැහැ. එතකොට හේතුව තමයි එයාලට ආරක්ෂාව තියෙනවනේ. හැබැයි ටෙන්ට් එකක් තියෙද්දි එයාලා අනිවාර්යෙන්ම එක්කෝ තැනක ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගලක් උඩ නැත්තම් සාමාන්‍ය අලියෙකුට වගේ ලං වෙන්න බැරි තැනක අනිවාර්යෙන් මේ ටෙන්ට් එක ගහන්න ඕන. ඉතින් සමහර වෙලාවට දැන් අපි කැලේ ගිහිල්ලා සත්තු සමහරට එන යන පාරවල් තියෙනවා. ඒක මේ අලියත් විතරක් නෙවෙයි සාමාන්‍ය ඌරෝ සර්පයෝ තව ගෝන්මෝ වගේ. ඉතින් ඒ වගේ තැන් තෝරගන්නත් හොඳ නෑ ටෙන්ට් එකක් ගහද්දී. පුළුවන් තරම් සමහරවිට ගස් වලින් වට වෙලා තියෙන සාමාන්‍ය සතෙකුට එකපාර ළඟ වෙන්න බැරි තැනක් වගේ තමයි තෝරගන්න ඕනේ මේ ටෙන්ට් එක ගහද්දී. තව කියන්න ඕනේ දෙයක් තමයි අපි අරගෙන යන උපකරණ අතර විශේෂයෙන්ම තියෙන්න ඕනේ සාමාන්‍ය අපි කියමු වලහක් ආව කියලා. ඒ වලහත් එක්කත් ඒ කියන්නේ පුළුවන් ඒ වලහගෙන් බේරෙන්න පුළුවන් උපකරණයක් අඩුම තියෙන උදාහරණයකට පොරෝවක් නැත්නම් පිහියක් වගේ දෙයක් තියෙන්න ඕන. ඉතින් ඒ වගේ දෙයක් තියෙනවා නම් අපිට මේ ජංගල් එක හරි අපි යන ට්‍රැවලින් එකක නැත්තම් වෙන මොන ඕනම වැඩකට ගියත් ඒ වැඩේදී අපි අනතුරු භාජනය වෙනවා නම් ඒ වගේ දෙකදී සර්වයිව් වෙන්න මෙන්න මේ කියන උපකරණ වැදගත් වෙනවා. ඒ වගේම තමයි මෙඩිසින් කියන එක. ඒක අනිවාර්යයෙන්ම වැදගත් දෙයක්.
මොකද ජංගල් එකට ගිහිල්ලා අපිට මොනවා වෙයිද කියලා කියන්න බෑ. ඉතින් ඒ නිසා පැනඩෝල් පෙත්තේ ඉඳන් අපිට වැදගත් වෙන හැම දෙයක්ම ගෙනියන්න පුළුවන් නම් ඒක තමයි වැදගත් කියලා මම හිතන්නේ. ඉතින් ඒ වගේම තමයි පුළුවන් තරම් අපි ආරක්ෂා වෙන්න ඕන. මොකද කැලේට අපි ගියාට එකපාර අපි කැලේ තියෙන දේවල් කොහොඟක් දන්නේ නැහැ. මොකද සමහර සත්තු ඉන්නවා, විෂ ශාක තියෙනවා, සාමාන්‍ය විෂ තියෙන පත්‍ර ශාක. ඉතින් ඒ වගේ දේවල් ගෑවුනම සමහරට අපිට ඇලර්ජික් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි අඩුම අර බේසික් දැනුම ලබාගෙන කැලේට යන එක තමයි වැදගත්ම දේ. ඉතින් ඒක මං හිතනවා ඒක අපේ අර අපි කරන වැඩවලදී ආරක්ෂා වෙන්න ලොකුම හේතුවක් වෙයි කියලා.